අයිබෝන් කියලා පිළිගන්නවා. ඒ බිට්කොයින් YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ රෙජිස්ටර් වෙලා විනාඩි 5කින් අපේ සල්ලි විඩ්‍රෝ කරගන්න පුළුවන් සුපිරි app එකක්. ඔයාලට තියෙන මුලින්ම වගේ ෆෝන් එකේ Play Store එක හරි App Store එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ search bar එකේ Bitcoin pop කියලා search කරගන්න. එතකොට ඔයාලට මේ විදිහට උඩින් එනවා Bitcoin pop and real Bitcoin කියලා app එක. ඊට පස්සේ ඔයාලට තියෙන මේ app එක install කරගන්න. ඒ වගේම මේක බොහොම පොඩි app එකක් MB 75ක. මේක review කරලා තියෙනවා 4.6ක් stars. ඒ කියන්නේ මේක ඇත්තටම හොඳ app එකක් කියලා ගොඩක් කට්ටිය recommend කරනවා. ඒ කියන්නේ මේක ඔයගොල්ලන්ට අවුරුදු 3කටත් ඒ කියන්නේ අවුරුදු 3ක වයසේ ඉඳලා ඊට වඩා වැඩි වෙන ළමයිට ඕන්ලා මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ විදිහට මේක download කරගන්න. ඊට පස්සේ මේක download වුණාන් පස්සේ ඔයා මේ විදිහට open කරගන්න. ඊට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට blink කියලා logo එකක් මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ මේකේ interface එක Bitcoin pop කියලා වැටෙනවා. ඒගොල්ලෝගේ logo එකයි ඒගොල්ලෝගේ නමයි. ඊට මේ විදිහට පොඩ්ඩක් load වෙලා වාව් පළවෙනි game එකකට වැටෙනවා මුලින්ම මේ විදිහට. game එකක් සාමාන්‍ය පොඩි game එකක් වගේ පෙවුනට මේක ඇත්තටම සල්ලි ගන්න පුළුවන් හොඳ game එකක්. ඔයාලට තියෙන මෙතන play කියලා දීලා ඔයාලට game එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් level 1 game එක ගහන්න. මේ විදිහට මේකේ තියෙන ඇත්තටම ඔය කප් එකතු කරන්න තියෙන මේක ප්ලේ කරන විදිය ඉන්ස්ට්‍රක්ෂන් ඔක්කොම ටික අපිට දෙනවා. මේ විදිහට පාටින් තියෙන ගේම් එක ඒ කියන්නේ මේ බෝලේ පුරවන්න තමයි මේ ගේම් එකේ තියෙන්නේ. මේ විදිහට ඔයාලට තියෙන්නේ මේකේ අර උඩ තියෙන කප් ටික එකතු කරගන්න. මේ විදිහට බෝල් වලින් ගහලා මේක කම්ප්ලීට් කරාන් පස්සේ ඔයාලට උඩ තරු තුනක් ලැබෙනවා. ඒකෙන් තමයි ඔයගොල්ලන්ට ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ account එකට සල්ලි හම්බෙන්නේ. මේ විදිහට level complete කියලා වැටෙනවා. ඒ කියන්නේ ඔයා ඒක complete කරාන් පස්සේ මම මේ app එකට තාම register වෙලා නැති හින්දා තමයි අපිට මේ සල්ලි හම්බෙන්නේ නැත්තේ. නැත්තම් මේ වෙලාවට හම්බ වෙනවා. ඒ වගේම ඔයාට හම්බෙන ගාණ ඒ කියන්නේ දෙගුණ කරගන්න පුළුවන් මේ විදිහට වීඩියෝ එකක් බලලා. ඊට පස්සේ මම ඔයාට ආයෙත් පෙන්නනවා level 2 එක play කරලා. play කියලා මෙතන වැටෙනවා මේක ඔබන්න. ඊට පස්සේ ඊට වඩා චුට්ටක් hard game එකකට වැටෙනවා කලින් එකට වඩා. අර දින් මේ විදිහට ඒක කලින් කරා වගේම මේක game එක ගහන්න. කියන්නේ මේ game එක ඉතා lazy game එකක් වගේ පෙවුනට මේකෙන් ඇත්තටම අපිට සල්ලි හම්බෙනවා. ඔයගොල්ලන්ට මේකේ payment proof එකක් ඕන නම් කලින් comment කරන්න. මම ඒකත් අනිවාර්යෙන් සතියක් ඇතුළත සාමාන්‍ය logo video එකක් කරලා ඔයගොල්ලන්ට මම payment proof එක දෙන්නම්. ඊළඟට තියෙන්නේ ඔයාගේ මේ විදිහට home එකට යනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ account එක create කරන්න නම් get started ගිහිල්ලා ඔයා continue with Google හරි Facebook හරි දෙන්න. ඊට පස්සේ මේ විදිහට continue with Google කියලා දුන්නාන් පස්සේ ඔයාගේ Gmail accounts ටික වැටෙනවා පල්ලෙහින්. මේ විදිහට මම මගේ Gmail account එක select කරගන්නවා. ඔයාටත් පුළුවන් ඔයාගේ කැමති Gmail account එකක් select කරගන්න. ඊට පස්සේ මේ විදිහට චුට්ටක් load වෙලා ඔයාව ආයිත් කලින් තිබ්බ interface එකටම වැටෙනවා game එකේ. ඒ කියන්නේ පටන් ගද්දි තිබ්බ විදිහට. එතකොට හැබැයි ඔයාට අර උඩ coin ගානක් පෙන්නනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේ විදිහට game එකට ආයෙ play කරන්න. එතකොට ඔයා register වෙලා ඉන්නේ හින්දා මේ විදිහට ඒක play කරන්න කලින් අනිවාර්යෙන් වීඩියෝ එකක් එතෙන් එනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ level 3 එක play කරන්න. ඒකත් සාමාන්‍යයෙන් ඒ විදිහටම මේ play කරන්න තමයි තියෙන්නේ කලින් level 2ම play කරා වගේ. මේ විදිහට
ඉතාමත් ලේසි කියලා ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ ගේම් එකෙන් ඔයාලට විඩ්‍රෝ කරන්න ඕන නම් ඔයා අනිවාර්යයෙන්ම මේ ගේම් එකට ඒ කියන්නේ රෙජිස්ටර් වෙන්න ඕන. මම කලින් කරා වගේ. කියනවා ඊට පස්සේ මේ විදිහට ලෙවල් එක කම්ප්ලීට් කරන් පස්සේ ලෙවල් කම්ප්ලීට් කියලා වටනවා. දැන් ඔයා අනිවාර්යයෙන් රෙජිස්ටර් වෙලා ඉන්නවා නම් මේ විදිහට උඩින් වම් පැත්තේ උඩ මෙතන කවුන්ට් වෙලා ඔය කියන්නේ ස්පින් වෙනවා. ස්පින් වෙලා ඔයාලට යම් ගාණක් හම්බ වෙනවා. ඒ කියන්නේ කොයින්ස් ගාණක්. ඊට පස්සේ මේ විදිහට ඇඩ් එකක් ප්ලේ වෙනවා. Oh my god. Oh my god. Sensational win! Claim 10 million free coins. ඊට පස්සේ ඔයාලට ඕන නම් මේ ඇප් එක දැන් ඇඩ් එක ප්ලේ වෙලා ඉවර වුණාන් පස්සේ ඔයාලට පුළුවන් මේක ඩිලීට් කරගන්න. මේ විදිහට දැන් ඔයාගේ උඩ ආයෙත් සැරයක් ප්ලේ කරන්න පුළුවන්. මම ඕන් පෙන්නන්නම් ආයෙත් සැරයක් ප්ලේ කරලා. ඊළඟ ලෙවල් එක ටිකක් අමුතුයි. ඒ කියන්නේ ඊට වඩා හાર્ඩ් වෙනවා අනිවාර්යයෙන්. ඒ කියන්නේ කලින් තිබ්බ එකට වඩා. ඔයාලට මේක ප්ලේ කරගෙන යන්න පුළුවන් නම් අනිවාර්යෙන් ඔයාලට සල්ලි හොයාගන්න පුළුවන්. කියන්නේ මේකේ ඕනම ගාණක් ඔයාලට විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒ කියන්නේ පොඩි ගාණක් ඕන. කොයින්ස් 8000ක් ඕන. මම ඒක ඉස්සරහට පෙන්නන්නම්. ඔයගොල්ලෝ මාව තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. මේ වීඩියෝ එකට තාම ඔයාලා like කරලා නැත්නම් අනිවාර්යෙන් like කරන්න. ඒ වගේම ඔයාගේ ප්‍රශ්න comment කරන්න comment section එක පල්ලෙන් කතා කරමු. ඊට පස්සේ මේ level එකත් කලින් විදියටම ඔයාලා complete කරන්න පුළුවන්. ඊට පස්සේ කලින් විදියටම spin වෙලා ඔයාලට ඔයාගේ account එකට points ගන්න කැඩ වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාගේ home screen එකට ගියාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ තියෙන points ගන්න. මේ විදියට cash out කියලා තියෙනවා. ඒකේ බුහන් පස්සේ ඔයාලට ඔයාගේ සල්ලි ඔයාගේ account එකට ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලගේ තියෙන coins ගන්න වැටෙනවා. මෙතන coins 8000ක් වුණාම ඔයාලට ගන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක මෙච්චරයි.